බලන්නකො මේ ඔන්චිල්ලාවල් ටික. ආයි ඉතින් මේ වගේ ඔන්චිල්ලාවක් ගෙදරක තියෙනවයි කියන්නේ ඉතින් සුපිරියක්ම තමයි. මේ වගේ ඔන්චිල්ලාවක් ඔයාලා ගෙදරක තියෙනවයි කියලා කියන්නේ ඉතින් ආයි හිතන්නකො ඕන වෙලාවක නිදහසේ පාඩුවේ පැද්දි පැද්දි පොතක් බලන්නත් පුළුවන්, ෆෝන් එකක් බලන්නත් පුළුවන්. හිතේ නිදහස උපරිමේ තියෙන තැනක් තමයි ඉතින් ඔන්චිල්ලාව කියලා කියන්නේ. උදේ ඉඳන් අපි මහන්සි වෙලා තේට්ටු වෙලා දවසේම ප්‍රශ්න වලට හැප්පිලා අපි ගෙදර ඇවිල්ලා වොෂ් එකක් දාලා උණු උණුවේ ප්ලේන් ටිකක් බොන ගමන් මේ වගේ තැනක ඉඳන් කල්පනා කරනවා කියලා කියන්නේ වෙනම ෆීලින් එකක්. ආයේ ඉතින් ඒ ෆීලින් එක කොහේ ගියත් ගන්න බෑ. ඒ වගේ ඔයාලත් ආස නැද්ද මේ වගේ ඔන්චිල්ලාවක් ගෙදරක හදලා නිදහසේ පාඩුවේ නිස්කලංකව විනාඩි 10ක්වත් ගෙවන්න තියෙනවා නම් ජීවිතේ මොනතරම් සුන්දරද කියලා හිතෙන්නේ නැද්ද? එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්න. මේ වගේ තවත් ලස්සන දේවල් අරගෙන ඉස්සරහ තව වීඩියෝස් දානවා. ඔයාලත් මගේ පේජ් එක ෆලෝ කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා ලයික් එකකුත් දාලා යන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් එහෙනම්.